Hello guys, welcome to my new video. ඉතින් අද ගේන්නේ අලුත්ම බේස් එකට අලුත්ම බේස් එක කියන්නේ 1370 බේස් එක 1370 බේස් එකට ස්නෝ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න හැටි තමයි අද අරන් එන්නේ. මේ තියෙන්නේ මම ගහන්න යන WhatsApp එක. ඉතින් GB WhatsApp එකට තමයි මම දාන්නේ. සෙටින් වලට ගිහලා ඔයාලට version එක පෙන්නන්නම් GB ලගේ අලුත්ම බේස් එක. හරි 15යි 10. ඔයාලා මම ගහන්න යන්නේ. හරි මම ඔයාලට ෆයිල් එක පෙන්නන්න. MD manager එකේ වෙනද විදියටම මෙන්න මේ විදියට ෆයිල් එකේ තියෙනවා. ඉතින් මම මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න පාස්වර්ඩ් මොනවත් නැහැ. හරි මේ විදියට ඇතුළට යන්න ඕනේ. මේ විදියට තියෙන ෆයිල් එක MD manager එකෙන් අපිට ඇඩ් කරගන්න දේවල් ටිකකුත් තියෙනවා. හරි මේ ටික ඔයාලට තියෙන MD manager එකෙන් ඇඩ් කරගන්න. මම මේ ටික ඇඩ් කරගෙන ඉන්නම් මුලින්ම. හරි dictionary plus දීලා මම මේකේ package name හදාගන්න. package name එක ඇත්තේ your WhatsApp. හරි your WhatsApp කියලා ඉස්මැලි දාලා search කරලා මම ඒ ටික replace කරගන්න. මගේ package name එක GB WhatsApp. හරි GB WhatsApp කියලා replace කරගන්න මේ ටිකට. හරි ඊගාට save and exit දීලා back වෙන්න. ඊගාට code ඉස්මැලි ඇතුළට ඇවිල්ලා එතන search කරන්න your WhatsApp කියලා. හරි ඒක replace කරගන්න මේ ඔයාගේ package name එක. හරි ඒ ටික කරගෙන ඉවරයි. ඒක මම save and exit දෙන්න. ඊගාට මම මේ පැත්තෙන් extract කරගන්නම් මගේ app එක. මම දාන්න යන්නේ මෙන්න මෙයාට GB WhatsApp එකට extract APK දීලා locate කරගන්න. හරි ඊගාට මම මේක view කරගන්න. view කරගෙන classes ඇතුළට යන්නම්. වෙනද විදියම තමයි. ඉතින් මේක ඔයගලන්ට add කරගන්න පුළුවන්. ඉතින් මම add කරන්නේ මම import කරගන්න. මේ විදිහට ඇතුළට ගිහිල්ලා මේකක් උඩ මොකක් හරි එකකට ටච් කරන් ඉඳලා import කියන එක ඔබලා මම යට ගිහලා ෆයිල් එක හොයාගන්න. ෆයිල් එක හොයාගෙන නැත්නම් classes එකට ටච් කරලා මේ විදිහට import කරගන්න. හරි ඒක import වුණා. ඊගාට මම open කරගන්නම් මගේ අනිත් MD manager එක. මේ විදිහට හරි මේකේ මම මේ ෆයිල් එක හොයාගන්න. හරි ෆයිල් ඇතුළට ගිහලා මෙන්න මෙතන තියෙනවා search කරන්න කියලා home activity කියලා කෝඩ් එක. හරි ඔන්න home activity එකේ copy එක අරගෙන එන්න කෙලින්ම start a new search එක ගාවට ඇවිල්ලා paste කරලා class name දාලා tick හතරම දාලා search කරගන්න. ඊගාට එන්න ඇවිල්ලා මෙන්න මෙතන තියෙන invoke code එක. හරි ඒක home activity එක ඇතුලේ search කරන්න ඕනේ. හරි මෙන්න මෙතන මේ මුල්ම result එක. හරි com.gb whatsapp home activity ඔන්න ඔක ඇතුලට ගිහිල්ලා එන්න මෙතන උඩ තියෙනවා .3 ඔන්න ඔක touch කරලා search කියන එක දීලා මෙතන paste කරලා ඔක search කරන්න. හරි මෙන්න මේ විදිහට ඊට පස්සේ code එකක් එනවා. ඊට පස්සේ මගේ file එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා ඒක යටම invoke code එක. හරි මෙන්න මේ code එක අර මම උඩ search කරපු code එකට යටි දාන්න. මෙන්න මෙතන එන්නේ code එක ඕකට යටින් දාගන්න. හරි මේක දාලා මම ඒක save එකක් දෙන්න. ඊගාට ආයෙත් මගේ ෆයිල් එක ඇතුළට ඊගාට මෙන්න මෙතන තියෙනවා එකක් ඔන්න ඔගේ copy එකක් අරගෙන ආයෙන්න එල් start a new search එකේ ඒක paste කරලා class name දාලා tick හතරම දාලා ඒක search කරගන්න. ආයෙ search කරගෙන ඊගාට මෙන්න මෙතන තියෙනවා තව code එක. හරි ඔන්න code එකේ copy එකක් අරගන්න ඕනේ. copy එකක් අරගෙන ආයෙන්න මෙතනට ඇවිල්ලා මේක ඇතුළට ගිහිල්ලා ඔක search කරන්න මෙතන. හරි විදිහට එක result එකක් පෙන්නයි. ඊට පස්සේ ඒකට යටින් මෙන්න මෙයාව දාගන්න. මේ විදිහට ගිහිල්ලා මෙන්න එතනින් දාගන්න තියෙන්නේ. හරි ඒක save වෙනවා. හරි අපේ MD manager එකේ වැඩ ටික ඉවරයි. හරි ඊගාවට අපිට තියෙන්නේ APK edit එකට යන්න.
හරි මම මේක save and exit දෙන්නම් මේ විදිහට. හරි ඊගාවට ඔයා මෙන්න මෙතනට auto sign ටික් එක දාලා ඕකේ කරන්න. හරි ඊගාවට ඔයා මේ app එක open කරගන්න ඕනේ ඔයාගේ APK editor app එකෙන්. හරි මෙතනට APK editor එකට ගිහලා select APK and file කියන එකට ගිහලා මෙන්න මෙතන තියෙනවා MT2 කියලා folder. හරි ඔන්න ඔක ඇතුළට ගිහලා ඔකේ APKs වලට ගිහලා GB WhatsApp එක දැන් මම දාගත්ත code ටික තියෙන එක full edit දීලා partial files දෙන්න. හරි ඊගාවට string ටික load ලැබුණාට පස්සේ files වලට දාගන්න ඕනේ. ඉතින් මම string ටික load කරගෙන files වලට දාගෙන video එක ආයෙ අරගන්නම්. හරි files ටික load වුණාට පස්සේ මම ආයෙ video එක ගන්න. එතකොට මම පොඩ්ඩක් video එක skip කරනවා. හරි guys අපේ files ටික load ලා ඉවරයි. ඊගාවට කෙලිමෙන් ඕනේ ආයෙත් my file එක ඇතුළට. හරි file එක ඇතුලේ තියෙනවා මෙන්න මෙතන APK edit එක දාගන්න තියෙන වගේ drawable වගේක් තියෙනවා values වගේ තියෙනවා XML එකක් තියෙනවා. හරි ඔන්න ඔය ටික දාගන්න තියෙන්නේ. හරි මම මුලින්ම drawable ටික දාගන්න. ඉතින් මම reset වලට ගිහිල්ලා මොකක් හරි තියෙන drawable folder එකක් ඇතුළට ඒ ටික දාගන්න. හරි ඔයාලා කැමති නම් ඔයා වෙනම අලුතෙන් drawable folder එකක් හදාගන්න. ඉතින් මම නම් හදන්නේ ඔය තියෙන එකටම දාලා දාන. හරි මෙන්න මේ විදිහට drawable එකට ගිහිල්ලා මේක එකින් එක මම දාගන්නවා මෙතනට down 𝐿 හරි මම මේ ටික මේ විදිහට දාගන්න. දාගෙන ඊගාවට යනවා මම values එකක් ඇතුළට. හරි values එකේ බලන්න දාගන්න තියෙන දේවල් හරි arrays එකයි string එකයි දාගන්න තියෙන්නේ. ඉතින් මම values folder එකක් ඇතුළට යනවා array කියන එකයි string කියන එකයි නැති. හරි v22 string කියලා එකක් තියෙනවා. ඉතින් ඒකට දාන්න බෑ. v23ට යනවා. හරි v23 නෑ. මම ඒකට දාගන්න මේ XML එක මේ විදිහට. හරි ඊගාවට XML එකක් දාගන්න තියෙනවා. XML එක මෙන්න මෙතන යට තියෙන XML කියලා folder එක. හරි ඔක ඇතුළට ගිහිල්ලා තමයි දාගන්න ඕන ඒක මේ විදිහට ඒක දාගන්න. හරි ඊගාවට ඔය කෙලින්ම ආයෙ මගේ ෆයිල් එක ඇතුළට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන _𝐒𝐽 කියලා එකක්. හරි ඔන්න ඔක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා බටන් කෝඩ් එක. හරි මෙන්න මේ විදිහට ඔකේ ස්විච් කෝඩ් එක කොපියක් ගන්න. හරි අරගෙන ඔයාලට කැමති XML එකකට. හරි මම නම් privacy එකට දාගන්නම් ඔයගොල්ලන්ට පෙන්නන්න දැනට. මෙන්න මෙතන close tag එක. හරි මෙතන තියෙනවා ඉතින් ඔයගොල්ලෝ ගහනවා නම් උඩින්ම දානවා නම් your privacy උඩින්ම දානවා. මෙන්න මෙතන තියෙනවා string එකක් ඔයගොල්ලන්ට පේන්නේ නැති your privacy sum කියලා. හරි මෙන්න මෙතන තියෙන your privacy sum කියලා කෝඩ් එක. හරි ඔන්න ඔතනින් යට enter එකක් ගහලා දාගන්න. ඉතින් මම එතනට මගේ antivirus එකේ කෝඩ් එක දාලා තියෙනවා. ඉතින් මම antivirus එකේ කෝඩ් එක ඉවර වෙන තැනට enter එකක් ගහලා මේකේ කෝඩ් එක දාගන්න. හරි ඊට පස්සේ ඒක මම save කරලා back වෙන්න. ඊට පස්සේ ආයෙ එන්න මගේ code smell එක ඇතුළට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන activity code එක. හරි activity code දාන්න. ඉතින් සාමාන්‍යයෙන් දාන කට්ටිය දන්නවනේ දාන තැන manifest එකේ අන්තිමටම. හරි අන්තිමටම කියන්නේ මම දාන තැන පෙන්නන්නම් ඔයගලන්ට. මෙන්න දැන් line number 9 ටිකක් ගහලා මේක ඔබන්න. හරි ඊගාවට මෙන්න මෙතන තියෙන application කියලා එකක්. හරි මේ තියෙන application කියලා එක. ඔන්න ඔතන උඩ තියෙනනේ close tag එක. ඔන්න ඔතන close tag එක ගාවින් cursor එක තියලා enter එකක් ගහලා ආගේ activity code එක මෙතනට paste කරගන්න. හරි ඊට පස්සේ save දීලා back වෙන්න. එතන ඊගාවට තියෙන build කරන්න තමයි අපේ වැඩ ටික ඉවරයි. හරි එහෙනම් කොල්ලෝ මේක build එක ඉවරනට පස්සේ මම ආයෙ වීඩියෝ එක අරගන්න. මම නැත්තම් වීඩියෝ එක දික් වෙනවා. දැනටම විනාඩි 9ක් ගිහිල්ලා තියෙන්නේ. හරි guys අපේ app එක build කරලා ඉවරයි. අපි එහෙනම් install කරමු. install කරනවා දැන් මම. හරි APK එකට permission ඉල්ලනවා. හරි මම install දෙන්න. හරි මේ විදිහට අපේ app එක install වෙනවා. install එක ඉවරනම් මම ආයෙ වීඩියෝ එක අරගන්න. okay boys අපේ app එක install වෙලා ඉවරයි. අපි open කරමු app එක. මෙන්න මේ විදිහට open වෙන app එක. හරි ඔයගලන්ට පේනවා ඇති open වෙනකොට මෙන්න මේ විදිහට snow effect එක activate වෙලා තමයි තියෙන්නේ. හරි ගිහිලා වෙන්න නම් chat එක ඇතුළට මෙන්න මේ විදිහට chat එක ඇතුළේ snow effect එක වැඩ කරනවා. හරි දාපු switch code ටික පෙන්නන්න.
මෙතන privacy and security එකේ මගේ antivirus එකේ යටින් මම දාගත්තා. හරි මෙතන තියෙනවා boys ඉතින් පොඩි crash එකක් ආවා. හරි මේක ඇත්තටම කිව්ව ෆයිල් එකේ අවුලක් නෙමෙයි මගේ වැරද්ද. හරි දැන් පේන ඇති වෙලාව පාන්දර 1:10. හරි නිකන් දැන් නිදිමතේ ඉන්නේ. හරි නිදිමතේ තමයි වීඩියෝ එක කරන්නේ. අපේන මෙන්න මෙතන com.io WhatsApp කියලා තියෙනවා. හරි ඒ කියන්නේ මේ මන් දාම්මා නේද මෙන්න මෙතන ෆයිල් එක ගහනකොට මම මෙතන XML එක ඇතුලේ පොඩ්ඩක් ඉන්න මෙන්න මෙතන code ඉස්මැලි එක ඇතුලේ. හරිද මෙන්න මෙතන තියෙනවා com.io WhatsApp කියලා. හරි ඉතින් මම ඔන්නෝකේ මේ switch code එකේ හැදුවේ නැහැ. අත්‍තරම කිව්ව package name එක මම හදන්න නැතුව එහෙම paste කරේ. හරි දැන් වෙලා තියෙන අවුල තමයි මෙතන මෙයා කියලා දෙන්නේ target කරන්න කියලා package name එකට com.io WhatsApp. හරි දැන් මෙයාට com.io WhatsApp කියලා package name එකක් මේකේ target කරන්න නැහැනේ. GB WhatsApp එකේ com.io WhatsApp කියලා එකක් නැහැනේ. ඉතින් ආයේ package name මාරු කරපු නැති එක තමයි අවුල තියෙන්නේ. නැත්තම් ෆයිල් එකේ කිසිම අවුලක් නැහැ. එහෙනම් අදට ගිහලා නම් සුබ දවසක්. goodbye.